පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද අපි කාලෙකින් තමයි editing tutorial එක ගෙනාවේ ඔයාලට Photoshop වලින් color editing කරන විදිය ගැන තමයි tutorial එක කරන්නේ. ඔයාලට පුළුවන් හරියට මෙන්න මේ වගේ colors edit කරන photo එකක් ගත්තාම මේකේ ඉතින් මේක මම Photoshop CC 2015 කියන version එකෙන් තමයි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Photoshop ඕන version එක ගන්න 7.0 වල පොඩ්ඩක් try කරන්න බැරි වෙන එකක් නෑ. ඉතින් channel එක අනකලින් මතක් කරන්න video එක අනකලින් මතක් කරන්න තියෙනවා තාමත් channel subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි එන එකම පටන් ගමු video එක. මුලින්ම කරන්න තියෙන්නේ ඔයගේ Photoshop version එක open කරගන්න. ඉතින් මම Photoshop CC 2015 version එක මේ වගේ තමයි open කරපු interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට ඔයා යන්න මෙතන file option එකට ගිහලා new දෙන්න. new දුන්නාට පස්සේ ඔයාට මෙතනට මුලින්ම name එකක් දෙන්න පුළුවන්. මම මේකට දෙනවා color edit කියලා. එනවා ඊට පස්සේ මෙතන document type එක මම photo කියලා දෙනවා. ඊට landscape එක width එක මම 18ක් වගේ දීලා height එක තියනවා 10ක්. ඊට resolution එක 330 color mode එක RGB color තියාගෙන bit එක 8ක්. ඊට background content white මේ settings මේ විදිහටම තියාගෙන ඔයා මේ window එක okay කරන්න. ඉතින් open කරාට පස්සේ ඔයාට මේ විදිහට Photoshop වල බලා ගන්න පුළුවන්. ඔයාට new page එක create වෙනවා. ඊට පස්සේ ඔයාට අදාළ photo එක එතනට import කරගන්න. මම දැන් මේ photo එක තමයි import කරා මෙතන edit කරලා ඔයාලට පෙන්නන්න යන්නේ. අපි මුලින්ම මේක full screen වල ගමු. post horizon 2 game එකේ මේ කාර් එක තමයි මම ඔයාලට edit කරලා පෙන්නන්නේ color එක. ඔයාලා කියන්නේ මුලින්ම ඔයා යන්න දැන් layer panel මෙතන දෙන පල්ලෙහාම දෙනවා මෙන්න මේ වගේ mark එකක්. එතන දීලා hue saturation කියලා දෙන්න. මේක දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ properties window එකක් එනවා. ඔයාලට ඒක display එකේ මේ කැමති තැනකට තියාගන්න පුළුවන්. ඊට තියෙන preset කියලා default මේ master ඒ විදිහටම තියෙනවා. ඒව වෙනස් කරන්න යන්න බෑ. ඊට ඔයාලා මෙතන පොඩි ඇඟිලි සලකුණක් බලන්න පුළුවන්. ඔයාලා එතනින් තියෙන හරියටම color එක ඔයාලට select කරගන්න. ඔය දැන් මේ photo එකේ මොන වගේද image එක edit කරන්න කියලා. ඉතින් ඔයාලට මේ photo එක ඕනේ ඔයාලට සාමාන්‍ය කැමති image එකක් ගන්න පුළුවන් මේක edit කරන්න. කෙලින්ම මෙහෙම මෙතනින් edit කරන ගමන් මේක click කරගන්න. ඊට පස්සේ ඔයාලට edit කරගන්න ඕනේ area එකට යන්න. මම දැන් මේක අරගෙන මෙන්න මේ විදිහට මේ color එක තමයි edit කරන්නේ. yellow color එක තියෙන්නේ. මම මේ හරියෙන් click කරලා ඊට පස්සේ යනවා මෙතන hue කියන එකට. ගිහලා මම මේ color එක මේ විදිහට red color එකට දාගන්නවා. ඊට පස්සේ ආයෙමත් මම යනවා move tool එකට. ඊට පස්සේ zoom out කරගන්නවා control minus වලින්. control plus වලින් තමයි ඔයාලා මේක zoom කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මම select කරලා control T දීලා මේක මම දැන් photos දෙක colors වෙනසක් නිසා මම දැන් photos දෙකත් දැන් මේ photo එකම තමයි color දෙකකට හදන්න යන්නේ. ඒ නිසා මේ විදිහට ගානට මේ page එකේ මැදට අරගෙන මාර බලන්න මේන mark එකකින් ඒකට මැදට හදාගන්න. ඊට පස්සේ හරියටම හදාගත්තට පස්සේ මැදට keyboard enter key එක press කරන්න මම නැත්නම් ඔයාලට උඩ මෙතන බලා ගන්න පුළුවන්. හරි ලකුණක් තියෙනවා අන්න ඒක දෙන්න. ඊට පස්සේ හරි ඊට පස්සේ මම නැවතත් මේ image එකම ගන්නවා. දැන් මෙතන දැන් ඔයාලට පේනවා මේ color එක නිකම්ම මේකට apply වුණා. මම කලිනුත් මේ image එකම ගත්තේ හින්දා ඔයාලට පුළුවන් ඒකටත් මේ layer එක select කරලා මෙතන පොඩි mark එක click කරලා hue saturation දීලා color වෙනස් කරන්න ඕන තැන දීලා ඒකනොත් color වෙනස් කරන්න. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් දෙකේම එකපාර වෙනස් වෙනවා. ඉතින් ඒක ඔයාලට මේක edit කරන්න ලොකු ප්‍රශ්නයක් නේද ඔයාලට තියෙන්නේ. මේ layer එක delete කරන්න. කරලා ඔයාලට පුළුවන් ආයෙම page එක create කරගන්න. මේ කලින් දීපු ඒ විදිහට save වෙලා තියෙනවා. දීලා ඒකට වෙනම ආයෙමත් මෙන්න මේ photo එක අරගෙන මේ විදිහට හරියටම screen එක full අරගෙන enter කරලා මෙතනින් ආයෙමත් hue saturation ගිහලා මෙතනින් මට පුළුවන් color එක හදාගන්න. දැන් මෙතන yellow area එක pick කරලා ඔයාලට වෙන තේත් එක මේ වටේ කලර්ස් වෙනස් වෙනවා.
මේ කහ පාට ක්ලික් කරාම දැන් කහ පාට තමයි මේක තෝරගන්නේ. දැන් මේ හරිය දැන් ඊට පස්සේ යනවා අන්න ඒ හරියත් කහ පාටින් ඒ හරිය පොඩි පොඩි වෙනස්කම් වෙනවා. ඊළඟ මේ සැටරේෂන් වලට ඔයාලට බලන්න පොඩ්ඩක් නේ කලර්ස් පොඩ්ඩක් එඩිට් කරගන්න. ලයිට්නස් ගතිය මෙතන දෙමුත් වැඩි කරලා මෙන්න මේ වගේ කලර් එකක් උනා දෙන්න පුළුවන්. දීලා මෙතන කලර්ස් වෙනස් කරන්න දෙන්න යාළුවා. මෙන්න මේ ඉමේජ් එක තෝරගෙන අරන් ගිහලා මෙන්න මේකේ ඒත් මේකට දාද්දී කලර් එකම එනවා. ඔයාලට පේනවා කොහොම කරත් මේ කලර්ස් දෙකම කියන්නේ අපි පේජස් දෙකකට ගත්තත් මේක එකක් එඩිට් කරලා අනිත් එකට ඒ කලර් එක ඔටෝම ඇප්ලයි වෙනවා. ඉතින් මේකට ඔයාලට කරන්න තියෙන්නේ මේක එකක් අපි අයින් කරලා අනිත් එක සිලෙක්ට් කරලා ඒක ෆුල් ස්ක්‍රීන් අපි ගන්නවා. මේ කලර් එක මේකට හරියන්නේ නැහැ මට අග්ගල එක ඇඩ්ජස්ට් කරගන්න. මේ වගේ කලර් එකක් මේකට දාලා ඔයාලා වෙනදි මම හදපු අනිත් ඉමේජ් එක දැන් දෙක يعني ඔයාලට වෙනදි Photoshop එකේ කොටස් දෙකක් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට ඕනේ මම අර කලින් පෙන්නපු විදිහට දෙපැත්තට දාලා හදාගන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ එකයි මේ දැන් දෙපැත්තට හදාගත්ත මේ විදිහට පළවෙනි එකට යන්න. ඒකට ගිහලා මෙතන save file වලට ගිහලා එතන තියෙනවා save as කියලා option එක. එතන දීලා ඔයා save වෙන්න ඕන location එක දීලා Photoshop කියන එක ක්ලික් කරලා කියන්නේ මෙතන save as type එක එතන ඔයාලට පේන ඇති මෙන්න මේ මම select කරපු file type එක දීලා save දෙන්න. save දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ window එකක් එනවා. ඉතින් මේක ඔයා YouTube දාන්න නම් හදන්නේ මේකේ quality එක මෙතන ඔයාලට පේනවා පොඩි ගාණක් පෙන්නනවා. මේක MB දෙකට අඩු වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට මේක පොඩ්ඩක් ඇදලා quality එක අඩු කරලා හරි අඩු කරන්න වෙනවා. ඒක වැඩි වෙද්දි ඔයා නිකන් normal විදිහට හදන එකක් නම් ප්‍රශ්නයක් වෙන්නේ. උපරිම quality එක දීලා මෙතන maximum දීලා මෙතන උපරිම 12 මෙතන මේ layer එක corner එකම ඇදලා මේ window එක ඕකේ කරන්න. ඔර ඒක වාට වෙනදී වෙනම එකක් විදිහට වාට desktop එකේ මම දුන්න තැන එතන save වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අර ඊළඟ image එකට ගිහලා ඒකත් ඒ විදිහටම save කරගන්න. හරි ඊට පස්සේ වාට වෙනදී මේ දෙකම වෙනම images දෙකක් විදිහට අපිට තියෙනවා. ඊට පස්සේ වාම Photoshop app එක open කරගන්න. දැන් ඉතින් මේ දෙක හදලා ඉවරින්ද තිබ්බේ නැතුන ප්‍රශ්නයක් නැහැ. ඒ දෙක ක්ලෝස් කරන්න ඔයගේ software එක මොන ස්ටක් වෙනවා වගේ නම් මේ ෆයිල් ගිහලා new දෙන්න control and shortcut එක එසේ ඔයාමත් new page එකක් create කරගෙන ඔයා ඒ save කරපු photos දෙකම මේ විදිහට open කරගන්න. මේ විදිහට මේ දේ තමයි දෙපැත්තට දාලා හදන්නේ. එකක් වම් පැත්තට දැම්මා අනිත් එක මෙන්න මේ විදිහට දකුණු පැත්තට දාලා අර පුළුවන් හදාගන්න. මම දැන් වම් පැත්තේ ගත්ත එක නැවතත් හරියටම භාගයක් වෙනකන් ආවේ නැහැ. වැඩි. එනවා මේ ගානට අරගෙන ආයෙත් මේකේ size එක resize කරලා බලන්න හරියටම දෙකම එක ගානද කියලා. දැන් නම් දෙකම එක ගාන. ඉතින් ඔයාලට කියන්නේ ඒකත් ඒ විදිහට වෙනම image එකක් විදිහට මම අර කලින් කිය විදිහට save කරගන්න. හරි ඊට පස්සේ මේක window එක okay කරන්න. ඉතින් ඔයාලට පේන ඇති මම වීඩියෝ කියපු විදිහටම එකම photo එක colors දෙකකින් ඔයාලට හදා ගන්න පුළුවන්. ඔයාලට quality එක උනත් අඩු වෙලා නැහැ මේකේ. colors same අපි දැන් original photo එකක් වගේ මේක edit කරලා දීලා ඔයාලටත් බැරි ගන්න. හැබැයි මෙතන පොඩි වෙනසක් වෙලා color edit කරද්දි මෙතන horizon කියන එක මේක රෝස පාටයි මෙතන නිල් පාටයි ඒකෙත් අර ගන්නවා. ප්‍රධානම කෙනෙක් ගත්තාම මේ බලන්න කාස්ට් එක. ඉතින් ඒ දෙකේ වෙනසක් තියෙනවා.
ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. සියාලන්ට ගන්න ෂෙයා කරන්න මතක කරන්න එපා. ඉතින් අපි මේ වගේම තවත් වීඩියෝ එකක්